සුබ දවසක් යාලු හැම දෙනාටම. ඉතින් මං අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ Windows operating system එක කොහොමද පෙන් එකක් ආධාරයෙන් අපි PC එකට හෝ laptop එකට install කරගන්න කියලා. ඉස්සර නම් මෙහෙම අපි PC එකට හරි laptop එකට හරි operating system එකක් අපි දාගත්තේ CD-ROM එකක් හරහා. ඒත් මේ ROM එකෙන් අපි මෙහෙම operating system එකක් දාගද්දී විවිධ ගැටලු වලට මුහුණ පාන්න සිද්ධ වුණා. ගොඩක් වෙලාවට CD හීරලා තියෙන්න පුළුවන්, ROM එක හරියට රීඩ් කරන්න නැති වෙන්න පුළුවන්. ඉතින් මේකට අමතර ලොකු කාලයක් යනවා. ඒ වගේ ගැටලු ගොඩක් ආපු නිසා තාක්ෂණික දියුණුවත් එක්ක pen drive එකකින් Windows install කරගන්න පුළුවන්. එහෙනම් අපි සරලව කතා කරමු කොහොමද Windows 10 download කරගෙන pen එකට දාගන්න කියලා. මේ සඳහා අපිට 8GB හෝ ඊට වැඩි capacity එකකින් යුත් pen drive එකක් අපිට අවශ්‍ය වෙනවා. මේ pen එක Windows දාගත්තට පස්සේ අපි Windows install කරනකම් අපිට වෙන කිසිම ෆයිල් එකක් මේ pen එකට අපි දාගන්න බෑ. ඉතින් අපි නැවත මේක pen එකක් විදිහට අපිට වැඩකට අපි use කරන්න අවශ්‍ය නම් මේක අපි format කරලා මේක අපි දාගන්න ඕනේ. ඉතින් හොඳම දේ තමයි pen එකක් Windows වලට පමණක් අපි ළඟ තබා ගැනීම තමයි හොඳම දේ. මුලින්ම අපි අපේ pen එක අපි පරිගණකයට අපි සම්බන්ධ කරගන්න ඕනේ. අපි laptop එකට හරි PC එකට හරි අපි මුලින්ම සම්බන්ධ කරගන්න ඕනේ. හරි, ඊට පස්සේ අපි දැන් මේ Windows 10 අපිට download කරගන්න අපි Microsoft website එකට යන්න ඕනේ. ඊට පස්සේ මම පහල මගේ description එකේ මම දාලා තියෙනවා link එක. ඔයා එහෙම link එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම window එකක් එනවා. මේ window එකේ අපිට පෙන්නනවා create Windows 10 installation media කියන එක යටතේ තියෙනවා download tool now කියලා. ඉතින් අපි මේක download කරගන්න ඕනේ. හරි, මම දැන් මේ download කරගත්තු media creation tool කියන ෆයිල් එක මම open කරගන්නවා. ඉතින්ම අපිට එන්නේ මේ Microsoft ලගේ agreement එක. ඉතින් අපි මේකට agree වෙන්න ඕනේ. accept කරාට පස්සේ තමයි අපිට මෙතනින් හැට යන්න පුළුවන්. හරි, ඊට පස්සේ ඒක accept කරාට පස්සේ අපිට ඊළඟට එන window එකේ අපෙන් අහනවා what do you want to do? Upgrade this PC now. Create installation media, USB, flash drive, DVD or ISO file, another PC. ඉතින් මේකෙන් අපිට අහන්නේ අපි මේ පාවිච්චි කරන PC එකම අපිට අලුත් කරන්න ඕනේද? එහෙම නැත්නම් මේක වෙන අපි flash drive එකකට හෝ වෙන ISO file එකක් විදිහට අපි වෙනම කොහේරි තැම්පත් කරනවාද කියන එක තමයි මෙතනින් අහන්නේ. ඉතින් මේක අපිට pen එකකට දාගන්න අවශ්‍ය නිසා මම මේක create installation media කියන එක click කරලා next දෙනවා. ඊළඟට එන window එකේ අපිට select කරන්න දෙන අපිට language එක, ඊට පස්සේ අපි use කරන operating system එක මොකක්ද කියලා, ඊට පස්සේ bit rate එක. ඉතින් මේක මෙතන යටින් අපිට ටික් කරන්න දෙනවා use the recommended option for this PC කියන එක. ඉතින් මේ කියන්නේ මේ දීලා තියෙන recommend කරලා තියෙන option ටිකම අපිට දෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට 64 bit තමයි අපි use කරන්නේ. ඉතින් අපි දැනට පාවිච්චි කරන PC එකේ bit rate එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. this PC right click කරලා properties යන්න. එතකොට අපිට පෙන්නනවා මේකේ අපි පාවිච්චි කරන bit rate එක මොකක්ද කියන එක. ඊළඟට අපෙන් අහනවා මේක අපිට USB pen එකකට දාගන්න ඕනද, එහෙම නැත්නම් ISO file එකක් විදිහට DVD එකකට මේක දාගන්න වෙන කොහේරි තැම්පත් කරලා තියනවාද කියන එක ගැන. ඉතින් පස්සේ මම ඔයාලට කියන්නම් කොහොමද අපි මෙහෙම download කරගත්තු ISO file එකක් හරි අපි ගාව තියෙන ISO file එකක් හරි කොහොමද pen drive එකකට bootable pen drive එකක් විදිහට අපි හරි ගස්ස ගන්න කියලා. හරි, අපි දැන් මේක කොහොමද pen එකකට දාගන්න අවශ්‍ය නිසා මෙතන USB flash drive කියන එක ක්ලික් කරමු. ඊළඟට අපිට පෙන්නනවා pen drive එක අපේ පරිගණකයකට සම්බන්ධ කරලා තියෙනවා නම් අපිට ඒක සම්බන්ධ කරලා තියෙන එක අපිට පෙන්නනවා. ඉතින් අපිට අවශ්‍ය pen එක අපි select කරලා මේක next දුන්නාට පස්සේ මේක download වෙන්න පටන් ගන්නවා. කොහොමත් සාමාන්‍ය විනාඩි 45ක් පමණ කාලයක් ගත වෙනවා. ඒත් ඔයගොල්ලෝ ගාව තියෙන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ හැටියට මේකේ ගොඩක් වෙලාවට time එක depend වෙනවා. හරි, ඉතින් ඔන්න අන්තිමට අපි දැන් pen එක හරි. ඉතින් pen එක open කරලා බලපුවම ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයගලන්ට Windows 10 install කරගන්න පුළුවන් ඔයගලන්ගේ PC එකට හරි laptop එකට හරි. ඊළඟට මම ඔයාලට කියන්නම් කොහොමද අපි ගාව තියෙන ISO file එකක් හරි අපි download කරගත්තු ISO file එක හරි කොහොමද bootable pen එකක් විදිහට අපි හරි ගස්ස ගන්න කියලා. ඉතින් මෙහෙම අපි pen එක සකස් කරගන්නේ software එකක් ආධාරයෙන්. ඉතින් මේ දේ අපිට කරගන්න මේ වගේ මේක පොඩි software එකක්. ඉතින් මේ වගේ softwares ගොඩක්
අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. ඉතින් මම රෙකමන්ඩ් කරනවා Rufus කියන software එක. ඉතින් මම යටින් පහලින් මේක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක මම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න දාලා තියන්න. ඊළඟට අපි මුලින්ම pen drive එක අපේ empty pen drive එකක් අපි අපේ PC එකට හරි laptop එකට හරි අපි connect කරගන්න ඕනේ මුලින්ම. ඊළඟට ඩවුන්ලෝඩ් කරගත්තු Rufus software එක අපි ඕපන් කරගමු. ඕපන් කරගත්තට පස්සේ අපිට මෙහෙම වින්ඩෝ එකක් හම්බෙනවා. මේකෙදි අපි අපේ කම්පියුටර් එකට හරි අපි ලැප්ටොප් එකට අපි සම්බන්ධ කරලා තියෙන පෙන් එක අපේ ඔටෝමැටිකලි එක පෙන්වන ඩිවයිස් එකක් විදිහට. ඊළඟට අපි ඩවුන්ලෝඩ් කරගත්තු ISO ෆයිල් එක හරි අපි ගාව තියෙන ISO ෆයිල් එක හරි අපි මෙතන සිලෙක්ට් කරගන්න ඕනේ. ඊළඟට අපි ෆයිල් සිස්ටම් එක මෙතන යටින් අපිට පෙන්වනවා ගොඩක් වෙලාවට මෙතන ෆයිල් සිස්ටම් එක අපි සිලෙක්ට් කරගන්න ඕනේ. සමහර වෙලාවට මේකේ අපි පාවිච්චි කරන OS එකේ හැටියට ඒක ඔටෝමැටිකලි එතන සිලෙක්ට් වෙලාම තියෙනවා. නැත්නම් අපි මෙතන ෆයිල් සිස්ටම් එක NTFS හෝ FAT කියන එක අපි ඒ දෙකෙන් මොකක්ද කියන එක අපි තීරණය කරලා අපි ඒක සිලෙක්ට් කරගන්න ඕනේ. මෙතන මේ ෆයිල් සිස්ටම් සම්බන්ධව වීඩියෝ එකක් මම ඊළඟට ඔයගලන්ට ගෙන්නම් මේකේ මොකක්ද මේ ෆයිල් සිස්ටම් එක කියන්නේ කියන එක. ඉතින් අපි මෙතනදී Windows 10 පාවිච්චි කරන නිසා NTFS කියන ෆයිල් සිස්ටම් එක අපි තෝරගන්නවා. හරි මේ ටික මෙහෙම ඉවරනාට පස්සේ ස්ටාර්ට් දෙනවා. ඊට පස්සේ විනාඩි 10-15ක් වගේ ඇතුළත මේක ක්‍රියේට් වෙනවා මේ පෙන් එක. ඉතින් මෙහෙම තමයි අපි Windows download කරගෙන කොහොමද පෙන් එකක් boot කරගන්න කියන එක මම ඕගොල්ලොත් එක්ක කතා කරේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට වැදගත් දෙයක් ඉගෙන ගන්න ලැබුණා නම් මේකට like එකක් comment එකක් දාන්න. තව ඕගොල්ලෝ දන්න දේවල් තියෙනවා නම් පහලින් comment එකක් දාන්න. ඒ වගේම මගේ channel එකත් subscribe කරලා තියාගන්න. මම දාන අලුත් videos ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක් හැමෝටම.